මේ වීඩියෝ එක Apple phone පිස්සන්ට විශේෂයි. අද යමු මාත් එක්ක ලන්ඩන් වල ලොකුම Apple Store එකට. මේ බිල්ඩින් එක 1898 හදලා තියෙන්නේ. ඇත්තටම ඇතුළට ගිහාම මාරම ලොකුයි. බලන්නකෝ බිල්ඩින් එකේ ලස්සන. එන්න යමු ඇතුළට. බලන්නකෝ ඉන්න සෙනඟ. මේ ඔක්කොම ඇවිල්ලා ඉන්නේ ෆෝන් එක ගන්නද? ටිකක් වෙලා ගියාමයි දැනගත්තේ අනේ මේ ඇවිල්ලා ඉන්නේ ෆෝන් එක චාර්ජ් කරගන්න. එයාලා ඩිස්ප්ලේ දාලා තියෙන ෆෝන් එක පැත්තකින් තියලා එයාලගේ ෆෝන් එක චාර්ජ් කරගන්නවා. ලැප්ටොප් එක චාර්ජ් කරගන්නවා. ටැබ් එක චාර්ජ් කරගන්නවා. මේ ස්ටෝර් එක පිරෙන්නම ඉන්න කට්ටිය කරන්නේ තමන්ගේ ෆෝන් එක හරි ලැප්ටොප් එක හරි චාර්ජ් කරගන්න එක. තව ඩිංගෙන් මං ගුටිත් කනවා. මොකද මං දන්නවා ඒ ඩිස්ප්ලේ ෆෝන් එකද එයාගේ ෆෝන් එකද කියලා. මේ තියෙන්නේ අලුත්ම අලුත් iPhone types ටික. iPhone 17, iPhone 17 Pro, iPhone 17 Pro Max. එහෙනම් බලන් හිටියට අහන් හිටියට ස්තුතියි.